තනුජ තුළ හිටියේ සාම්ප්‍රදායික පාසල් ගුරුවරියට වඩා ඉහළින් ගිය නිර්මාණාත්මක ගුරුවරියක්. මේ වාගේ ගුරුවරියන් තමයි අපේ දරුවන්ට අපේ අධ්‍යාපන ක්ෂේත්‍රයට අවශ්‍ය. තනුජා කියන මේ චරිතය කෑ ගහන කෙනෙක් නෙමෙයි. කරබාගෙන තමන්ගේ ඉලක්කයට යනවා. පාසලකින් පළවෙනියටම ලංකාව ඇතුළත බිහිවෙච්ච ඔපෙරාවක් සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ කලාකරුවන්ගේ කේන්ද්‍රය යටතේ අපි නිර්මාණයක් විදිහට එළි දැක්වුවා. ඔබට මට අපිට තියෙන එක ජීවිත කාලයයි. හැබැයි ඒ එක ජීවිත කාලය තුල ජීවිත දහසක් ගත කරන්න පුළුවන් නම් මිනිස්සෙක්ට ඒක හරි අරුමැසි දෙයක්, විශිෂ්ට දෙයක්. ඒ ජීවිත ඇතුලේ ඇවිදගෙන යනකොට හමු වෙන්නෙම ජයග්‍රහණ නම්, විශිෂ්ටත්වය නම්, පරාර්ථකාමීත්වය නම් ඒ ගැන තවත් කතා කරන්න අපිට ගොඩාක් දේවල් ඒ හරහාම ලැබෙනවා. හිතවතුනි, අද මම ඇවිල්ලා ඉන්නේ මේ සිරිමා බණ්ඩාරනායක විද්‍යාලයේ අභියසට. මේ අභියස හිටියට මම තවත් මොහොතකින් මේ පරිශ්‍රය තුලට යනවා. ඒකට හේතුව මේ විද්‍යාලයේ සමස්ත සිසුවියන්ට තමන්ගේ කලා අනන්‍යතාවය ඇතුලේ විවිධ කලා මං හොයාගන්න මග සලසලා දුන්න ගුරුවරියක පිළිබඳ මතකය අවදි කරගන්න. ඇත්තටම මේ හැම ඉඩක්ම, මේ පරිශ්‍රය තුල තියෙන හැම බිමක්ම, හැම ගහක් කොළක්ම ඇය කරපු මාහැඟි සේවයට සාක්ෂි දරනවා ඇති. අවුරුදු 30කට ආසන්න කාලයක් මේ සිරිමා විදුපියසේ සිය මෙහෙවර දායකත්වයේ සැපයූ ඒ අනර්ග ගුරු භූමිකාව තනෝජා බන්දුල කියන නාමය. ඉතින් ඇය පිළිබඳ මතක හිතේ තබාගෙන ඇය ගැන කතා කරන්න හිතන්නෙම මේ දියණියන්ට ඇය ලබා දුන්න දිරිය පිටුබලය නිසාමයි. අපිට වාර්තා තබමින් විද්‍යාලය තුල කලා හැකියාව උපනංවා ගන්න ඇය කළ මෙහෙවර මේ වගේ කෙටි වෙලාවකට ලඝු කරනවා කියන්නෙම හරිම අමාරු කාර්යයක්. හැබැයි මේ අමාරු කාර්යය අපි බොහොම නිර්මාණශීලීව ඔබට ගෙන එන්නෙම ඇයගේ නිර්මාණශීලී දායකත්වය සිහිපත් කරගෙන. ඇය තබූ පිය සටහන් මේ භූමිය තුල මැකී ගියත් ඇය තබූ සිත් සටහන් හැමදාම නොමැකී පවතිනවා. අපි යන් විදු පියස තුලට. මේ තියෙන්නේ තනෝජා බන්දුල ගුරු මහත්මිය ඇගේම අත්තකුරෙන් ලියුව මේ පාසලත් එක්ක ඇයට තියෙන මතක ගබඩාව, මේ පාසලත් එක්ක ඇයට තියෙන මතක මාවත අප ඉස්සරහ දිගහැරිය මොහොතක්. ඇගේ අත්තකුරු ඔබට හොඳින් පේනවා. මේ වගේ මේක කියවගෙන යනකොට මට හිතුනේ එකම දේ සම්පූර්ණ මේක කතන්දරයක් ලෙස මට කියවන්නට පුළුවන් නේද කියලායි. ඒ සුවිශාල කතන්දරය තමයි අපි ලඝු කරන්නේ විනාඩි කිහිපයකට. මාගේ මතකයේ නොමැකෙන ලෙස සටහන් වී ඇති සිද්ධීන් කිහිපයක් මාගේ වැඩභාර ගැනීමේ දිනේදී සිදු වූ බව කියනු කැමැත්තෙමි. එවකට පාසලේ විදුහල්පති ධූරයේ හෙබ වූයේ ආර්.එම්.එල්. ජයසේකර විදුහල්පතිතුමියයි. ඒ මගෙන් ප්‍රථමයෙන් ඇසූ ප්‍රශ්නය වූයේ ඔබට ගීතයකට තනුවක් නිර්මාණය කළ හැකිද යන්නයි. මම සිනාමුස මුහුණකින් සිටියා මිස කිසිවක් නොකීවෙමි. ඇය මා ගැන සොයා බලා සිටියාද කියා නොදැන සිටියෙමි. පසුදා පැවැත් වූ උදෑසන ශිෂ්‍යාවන්ගේ රැස්වීමේදී ඇය මට ගුරුවරුන් සිටින ස්ථානයේ නොසිට වෙනම තැනක සිටින ලෙස කීවාය. විදුහල්පති කාර්යාලය ඉදිරිපිට ඇති කුඩා වේදිකාවසල රැස්වීම අමතන්නට යොදා තිබූ අතර ඒ පිටුපස ඇති පෝටිකාව යට මට සිටින්නට යයි ඇය පැවසුවාය. රැස්වීම අමත අනතුරු ඇය සියලුම ගුරුවරුන්ටත් දරුවන්ටත් පැවසුවේ ඔබලාට යම් කාරණයක් කියන්නට තිබෙනවා. අද උදේ කුරුල්ලෙක් අහසෙන් ඇවිත් මට පණිවිඩයක් කිව්වා. ඕගොල්ලන්ට හොඳ සංගීත ගුරුවරියක් එනවා කියලා. 1989 දී තනුජා බන්දුල මහත්මිය මා හමුවට ආවා සංගීත විෂය සඳහා විද්‍යාලයේ ඇබෑට්ටුවක් තියෙන බව ආරංචි වෙලා. ඉතින් ඒ අවස්ථාවේදී සාමාන්‍ය විදිහට මම ඇයගෙනුත් ප්‍රශ්න කිහිපයක් ඇහුවා. පළවෙනි ප්‍රශ්නේ තමයි ඔබ සංගීත ගුරුවරියක් නම්
ඔබට පුළුවන්ද සින්දුවක් ශබ්ද නගා ලස්සනට ගායනා කරන්න කියලා. ඔව් මැඩම් මට පුළුවන් කියලා මම කියන්නත් පෙර ආතුවම නන්දමාලිනීගේ සින්දුවකින් කෑල්ලක් මට ඇහෙන්න ගායනා කළා. මම කව සමහර වෙලාවට පාසල් වල හදිසි අවස්ථා එනවා යම්කිසි ප්‍රධාන අමුත්තෙක් එන වෙලාවට යම්කිසි පිළිගැනීමේ සින්දුවක් හැම හදාගන්න. එවැනි අවස්ථාවක වචන කීපයක් ගොනු කරගන්නට ඔබට පුළුවන්ද? මට ඒකත් කරන්නට බැරි නෑ මැඩම් කිව්වා. මං හිතුවා මෙයා තමයි මේ විෂයට මේ විද්‍යාලයට ගැලපෙන එක්කෙනා කියලා. ඒ නිසා මම තෝරාගත්තා. ඊටම සන්තෝෂයෙන් එයා තෝරාගත්තා වගේම ඇයගේ වසර 30ක් පමණ සිරිමාව විද්‍යාලයට දීපු සේවය බලනකොට මගේ ඒ තෝරා ගැනීම ඊටම නිවැරදි කියන එක මට පේනුණා. දැන් මේ සුසංයෝගය මේක හොඳ ගැළපීමක්නේ. මේ ගැළපීමත් එක්ක ඇයට පුළුවන්කම ලැබෙනවා අප්‍රතිහත ධෛර්යයෙන් කටයුතු කරලා සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලයේ කීර්තිනාමය පවා ඉහළ නංවන්න. මං ආසයි ඒ අතීතයත් මතක් කර දෙනවා නම්. ඇත්තටම කියනවා නම් සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලය ඒ අවස්ථාවේදී හරියට හැදෙන මල් ගහක් වගේ. මොකද මල් පිපෙන්න නම් මෙවැනි දක්ෂ කලා කුසලතා තියෙන ගුරු භවතුන් අවශ්‍යයි. ඉතින් මය විද්‍යාලයට පැමිණියාම ප්‍රථමයෙන්ම අපි බලාපොරොත්තු වෙන්නේ විද්‍යාලයේ කීර්තිනාමය රඳවා ගන්න නම් විභාග ප්‍රතිඵලත් අවශ්‍යයි කියන එක. ඉතින් ඒ අනුව අපි කිව්වා ඔබට පුළුවන්කම තියෙන්නට ඕනේ පළවෙනි වතාවට විද්‍යාලයෙන් ඉදිරිපත් වෙන ආපෝස සාමාන්‍ය පෙළ දරුවන්ට හොඳ ප්‍රතිඵල ලබා දෙන්න කියලා. ඒ වගේම ඇය ඒ විදිහටම ඊටාම හොඳ ප්‍රතිඵල ලබා දුන්නා. මොකද විද්‍යාලයක කීර්තියට අධ්‍යාපන ප්‍රතිඵලත් වැදගත් වෙන නිසා. නමුත් ඒ අතරම ඇය විසින් නියම සෞන්දර්ය විෂයක් බාර ගුරු මහත්මයක් විදිහට කෙරෙන්නට ඕනි වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම සම්පූර්ණ විදියේ සේවයක් කෙරුණා. ඇයට පුළුවන්කම තිබුණා යම්කිසි විදිහේ සංගීත ජවනිකාවකට නැටුමක් දාන්නට ඕනි නම් කාගේවත් උදව්වක් නැතුව ඇයට ඒකට ගැලපෙන්න නියම විදිහේ නර්තනයක් සකස් කිරීම. මට මතකයි විවිධ ප්‍රසංග වාගේ තියෙන අවස්ථාවලදී විවිධ ප්‍රසංගයේ ඒ ජවනිකාවලට ඒ අය කොයි විදිහටද ඇඳුම් සකස් කරන්නේ ඇඳුම් මොන වර්ගයේ පාටද ඒ ඔක්කොම මමත් රිහර්සල් එකක් බලලා ඒවා ගැලපෙනවද කියලා තෝරනවා. නමුත් මේ තනුජා ගුරු මහත්මියගේ ජවනිකාවලදී මට එහෙම හදන්න කිසි දෙයක් තිබුණේ නැහැ. හේතුව මොකද? ඇය විසින්ම නිර්මාණය කරන ලද මෝස්තර පාට වර්ණ ඔක්කොම යොදමින් ලස්සනට ඇගේ ඇඳුම් නිර්මාණය කරා විතරක් නෙවෙයි මැසීමත් කරා. ඉතින් ඇත්තටම ඒක සාමාන්‍යයෙන් ලැබෙන හැකියාවක් නෙවෙයි හැම දිනාටම. ඇත්තටම ඇය විසින් පාසලට දීපු කීර්තිය ගැන බලනකොට නොඑක ආකාරයෙන් එකක් තමයි සමස්ත ලංකා ජයග්‍රහණ ගායන කුසලතා තියෙන දක්ෂ දරුවන් රාශියක් බිහි වුණා. එහෙව් වාසනා ගුණයෙන් අනුන දියණියක තමයි දැන් ඔබ මේ දකින්නේ. මේ ඡායාරූපයේ තුල මතකයක් වෙලා ඉන්නේ ලක්මිනී උඩවත්ත. ඉතින් ලක්මිනී උඩවත්ත ගැන කතා කරනකොට ඇය තාම දක්ෂව තමන්ගේ කටයුතු සංගීත කටයුතු සිදු කරපු දියණියක් මේ පාසලට අතිමහත් කීර්තියක් ගෙන දුන්නා. සම්මාන ලැබුවා, සහතික ලැබුවා, ඇගයුමට පාත්‍ර වුණා. දැනටත් ඇය දුරු රටක ජීවත් වුණත් ඒ රටේදීත් සංගීත කටයුතු සිදු කරමින් සංගීත ආචාර්යවරියක් විදිහට වැඩ කටයුතු කරනවා. ඉතින් මං හිතන්නේ තමන්ගේ අම්මා තාත්තාට පස්සේ ඇයගේ ජීවිතය තුළ ඇති මාහැංගීම මව්වත් සලකුණ තමන්ගේ ගුරුවරිය වෙන්නට පුළුවන්. තනුජා මැඩම් කියන්නේ මගේ කලා ජීවිතයේ මව. මාව කලාවේදී සංගීතයට යොමු කළේ ඉතුරු ජන ගායනා සමස්ත ලංකා ප්‍රථම ස්ථානය. එතකොට සාහිත්‍ය සිංහල සාහිත්‍ය තරගාවලියේ ප්‍රථම ස්ථානය. ඕ වගේ ගොඩාක් ජයග්‍රහණ මට ලැබෙනවා.
මම අදටත් විශ්වාස කරනවා ඒ තනුජ වැඩකින්ද කියලා. මොකද ඇය ඒ කරපු කැපවීම මට විතරක් නෙමෙයි මැඩම් උගන්වපු හැම දරුවෙකුටම ඒ කැපවීම හැමදාම කළා. ඇය ඇත්තටම මේ ගෙදරක් ගැන හිතන්නේ නැතුව පාසල තමන්ගේ අපි ඇයගේ දරුවෝ වගේ හිතාගෙන කටයුතු කරපු ගුරුමෑණියක්. 1991 වසරේ ඉඳලා 1995 වසර දක්වා පෙරදිග තූර්යවාදක කණ්ඩායමේ කනිෂ්ඨ ද්විතීක කණ්ඩායම පුහුණු කළේ අපේ තනුජා ගුරු මහත්මිය. 1995න් පස්සේ ඇය ජ්‍යෙෂ්ඨ පෙරදිග තූර්යවාදක කණ්ඩායම සියතට ගත්තා. ඉතින් එතනින් එහාට මේ තූර්යවාදක කණ්ඩායම අති විශිෂ්ට තූර්යවාදක කණ්ඩායමක් බවට හැරෙවුවා විතරක් නෙවෙයි ජාතික තලයේ ජයග්‍රහණ රැසක් හිමි කර දෙන්න පුළුවන් වෙන විදිහේ නිර්මාණශීලී දායකත්වයක් දක්වන්නට සිසුවියන් මෙහෙයවුවා. ඒ මතක හැමදාමත් මේ පරිශ්‍රය තුළ නිංනාද දෙනවා. දැන් උනත් ඇහෙන්නේ ඒ අතීතයෙන් එන මතක අරගත්ත තූර්යවාදක හඬ නෙමෙයිද කියලා අපිට නැවත හිතෙනවා. මැඩම් මාව පෙළඹුවා පෙරදිග තූර්යවාදන කණ්ඩායමේ සමාජිකාවක් ලෙස කටයුතු කරන්න. ඊට පස්සේ මම බෑන්ඩ් එකේ නායිකාව වෙන තැනටම ඈත් එක්ක මම කටයුතු කළා. මං අද මෙතන ඉන්නවා නම් ඒකේ මුල්ම අයිතිකාරයා වෙන්නේ තනුජා මැඩම් තමයි. ඇයගේ ගුරුතුමා වුණා බී වික්ටර් පෙරේරා සර්. ඇය මාව අතින් අල්ලගෙන ගිහින් මට අද වගේ මතකයි බත්තර මුල්ලේ එතුමාගේ පන්තියට ඇය බාර දුන්න මේ මගේ ගෝලයා මෙයාව සර්ට බාරයි සර් හදලා දෙන්න ඕන කියලා. ඇත්තටම මොකද වික්ටර් පෙරේරා සර්ගෙන් තමයි මම එතුමා ජීවත් වෙනකම්ම හින්දුස්තානි සංගීතය හැදෑරුවේ. තමන්ට ලැබෙන වාසි ගැන හිතලා එහෙම අවස්ථා දෙන ගුරුවරයෙක් හිටියා නම් අපි සමහර විට අද මෙතන නොසිටින්න තිබුණා. ඉතින් ඒකින්ද මම හැම වෙලෙම මතක් කරනවා හැම වෙලෙම කියන්න ඕනේ ඇය වගේ ගුරුවරියක් ලබන්න ඇයගෙන් ගුරුහරුකම් ලැබපු ඒ හැම සිසුවියක්ම හරිම වාග්යවන්තයි වාසනාවන්තයි. මෙසි වසිනා අහස අපි තනුජා බණ්ඩුල ගුරුමෑණියන් ඇය තමයි මේ ගීතය තෝරගෙන මේ ගීතය මුල් කොටස ගායන්න ඕනේ කවුද කියලා තෝරගෙන ඒ සුදුසාට සුදුසු තැන දුන්නු ගුරුවරියෙක් කිව්වත් හරියටම හරි. වසිනා අහස අපි මේ පැරණි ගීතය ඔබ දන්නා ගියා. මෙය 1996 දී ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාවේ මනෝහරි වැඩසටහන වෙනුවෙන් ප්‍රතිනිර්මාණය වුණා. නව සංගීත සංයෝජනය සිදු කරමින් තමන්ගේ විද්‍යාලීය සිසුවියන්ගේ හඬදායකත්වයේ මුහු කරමින් මෙය අලුත් නිර්මාණයක් විදිහට ප්‍රතිනිර්මාණයක් විදිහට අප අතටපත් කළේ තනුජා බන්දුල ගුරුමෑණියන්මයි. තනුජා බන්දුල මහත්මිය සුවිශේෂී චරිතයක්. විශේෂ පෞරුෂයක්. පුරු පෞරුෂය හොඳින් පාත්වාගෙන යන දරුවන් තුළ දැන් තමුන්ගේ ඉගෙන ගන්න දරු පිරිසක් ඉන්නවා නෝනම තැන. ඒ අය තුළ විශ්වාසයක් ගොඩනගාගෙන විශ්වසනීයත්වයක් ගොඩනගාගෙන හිටපු කෙනෙක් විදිහට මට සඳහන් කරන්න පුළුවන්. අනුල මහත්මියගේ පාසල් සංගීත කාමරේ මම දැකලා තියෙනවා. ඒ දැරිවියන් සිසුවියන්
ඒ පන්ති කාමරේ ඉන්නේ ඉතාමත් සතුටින්. හරියට තමුන්ගේ නිවසේ තමුන්ගේ ගෙදර ඉන්නවා වගේ. මේක කොහොමද ගොඩනගන්නේ? ඒ දරුවන් මේ ගුරුතුමියට තියෙන ආදරය සහ විශ්වාසය, දරුවන් තුළ තියෙන විශ්වාසය මෙතනින් හරි ලස්සනට ඉස්මතු වෙලා පේනවා. මොකද සමහරු මේ ඒ ගුරු ශිෂ්‍ය සම්බන්ධය තියාගන්න බොහෝ අය දන්නේ නැහැ. ඒ ක්‍රමවේදය. දැන් ඇගේ තියෙනවනේ ඉවසීමක් තියෙනවා, කරුණාව, උතුරා ගලා හැල්, දයාව, ආදරේ. ඒට ඒවා අමුතුවෙන් ආරූඪ කරගන්න උවමනාවක් තිබුණේ නැහැ. ඇයි මායි මුණ ගැසෙන්නේ මුලින්ම ජාතික දින උළෙල සඳහා සිසුන් මේ සංස්කෘතික අංග සඳහා සිසුන් පුහුණු කිරීම සහ ඔවුන් සහභාගී කර ගැනීම එම උළෙලට. ඒ කටයුතු තමයි අපි මුලින්ම ඉතින් එහෙම වැඩ කරගෙන යනකොට මම කියමු හොඳ චරිත, හොඳ පෞරුෂය, සිසුන් හා ගුරුවරුන් අතර තියෙන සම්බන්ධයාවේ ශක්තිමත්කම පවත්වාගෙන යන අය අමුවෙන්නේ බොහොම සීමිත පිරිසක්. ඒ අතරේ සංජය විශේෂ ස්ථානයක් තිබෙනවා. මෙන්න බලන්න ගුරුවරයෙකුගේ ගුණාංගය. කියන්නේ දැන් මේ ජ්‍යෙෂ්ඨ කලාකාරයෙක් එක්ක ඒ දරුවන් වැඩ කරන එක ඒ දරුවන්ට අමතක නොවන දෙයක්. ඒ දරුවන් ලබන හොඳ අත්දැකීමක්. ඒ විවිධ අත්දැකීම් ලබනවා දරුවෙක් ගියාම ඒ සෞන්දර්යය මෙන්ම ඒවා හසුරුවන්නේ කොහොමද, පටිගත කරන්නේ කොහොමද, බාහිර ක්‍රියාකාරකම් පිළිබඳ දැනුමක් එනවා. ඒ සඳහන් කරන්නේ ඒකයි. ඉතින් සමහර විට මේක දැන් මගේ හරි වෙනත් කලාකරුවෙකුගේ පෞද්ගලික කටයුත්තකට දරුවන් යොමු කිරීම කෙනෙකුට වැරදි විදියට පේන්න පුළුවන්. නමුත් අධහන දහම තමයි ඒ අරණ එකෙන් දරුවන්ට ලැබෙන පෙරලා ලැබෙන ප්‍රතිඵලය සහ ලැබෙන අත්දැකීම. මේක තේරුම් ගන්න අය ටිකක් අඩුයි. මම කන්සප්ට් වෙනවා ඒ ඇගේ මුළු භූමිකාව. ප්‍රතිඵල බැලුවත් විවිධ විභාග තියෙනවානේ රජයේ. ඒ ප්‍රතිඵල බැලුවත් ඇයි ඉතා ඉහළ මට්ටමක ඉන්නවා. විද්‍යාල පරිශ්‍රයට ඇතුල් වුණාම මාව નિરાයාසයෙන්ම ඇදිලා ආවේ මේ පෙරදිග සංගීත කාමරයට, ගුරුගේ ශාලාව. මෙතන තමයි තනුජා බන්දුල ගුරු මහත්මිය තමන්ගේ ගුරු ජීවිතයේ සිරිමා බණ්ඩාරනායක විද්‍යාලයේ කටයුතු මුල්වරට ආරම්භ කළේ. ඒ ආරම්භුමත් එක්ක සංගීත උපගුරුවරියක ලෙස තමන්ගේ ආරම්භය මෙහි සනිටුහන් කරමින් පස්සේ මේ සංගීතාංශයේ ප්‍රධානී බවට ඇයට පත්වෙන්නට හැකියාව ලැබුණා. අපි හැමෝම හිණ දකිනවා. ඔබටත් සිහිනයක් ඇති. හැබැයි පරාර්ථකාමී සිහින දකින්න පුළුවන් සුළුතරයකට විතරයි. ඒ අතරිනුත් ඒ දකින පොදු සිහිනයක්, පරාර්ථකාමී සිහිනයක් සැබෑවක් බවට පත් කරගන්න පුළුවන් අතලොස්සකට විතරයි. මැඩම්ව මට මුලින්ම මුණ ගැහෙන්නේ 1990 වර්ෂයේදී. සිරිමා බණ්ඩාරනායක විද්‍යාලයේ පෙරදිග සංගීත කාමරයේදී. තරමක අඳුරු පරණ ගරාජ් එක තිබ්බ මේ පෙරදිග සංගීත කාමරය එළිය උනේ සර්පිනාව පිටිපස්සේ එරමිනියා ගොතාගෙන ලස්සනට ඔසරිය ඇඳගෙන තනි කරලට කොණ්ඩේ ගොතලා හිටපු මැඩම් නිසා. මැඩම්ගේ හිනාව මුළු කාමරයම එළිය කරා. මැඩම්ගේ කතා බහ අපි හැමෝම මේ බොහොම ඇද බැඳ ගන්න සමත් වුණා.
මේසි රංගන කියන්නේ පළමු ප්‍රාසංගික උළෙල. ඒ උළෙල බොහොම වර්ණවත් වේදිකාගත කරන්නට ඉඩ සැලසුනේ තනුජා බන්දුල මහත්මියගේ මූලිකත්වයෙන් මැදිහත් වීමෙන්. තනුජා ප්‍රියන්ති බන්දුල කියලා කියන්නේ මගේ පෙරදිග සංගීත ගුරුමෑණියන්. ඇය සමග මම සම්බන්ධකම් නැත්නම් ඇයව හඳුනා ගන්නට මට ලැබෙන්නේ මම පාසලේ 3 ශ්‍රේණියේදී. සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලය තුළ කලා කැකුලිය වේදිකාගත වෙනවා තනුජා ප්‍රියන්ති බන්දුල ගුරුමෑණියන්ගේ මූලිකත්වයෙන්. අපි තේමා ගීතයක් කරහා තමයි කලා උළෙල ආරම්භ කරන්නේ. මේ තේමා ගීතය නිර්මාණය වෙන්නේ එවකට පාසලේ අධ්‍යාපනය හදාරූ සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලීය සිසුවියක් විසින්. ඉතින් ඇය ලියන ඒ පද රචනාව පැති එහෙ මෙහෙ කරලා අවශ්‍ය විදියට සකසලා ඒකට තනු සංයෝජනය තනුව එකතු වෙන්නේ තනුජා ප්‍රියන්ති බන්දුල ගුරුමෑණියන් අතින්. මගේ මතකයට එනවා අපේ පාසල තුලින් වේදිකාවට ආපු කලා කැකුලියෝ ගණනාවක්. ඒක හරි සුන්දර අත්දැකීමක්. මොකද ඇය වේදිකාවට ඇවිල්ලා මට මතක හැටියට පළමු පහන ඇගේ අතින් තමයි දැල්වෙන්නේ. ඇය තමයි ඒ පහන දැල්වා කලා උළෙල ආරම්භ කරන්නේ. ඒක හරි අපූර්ව සිදුවීමක්. මොකද දරුවන්ගේ අතට යෂ්ටිය ලබා දීම ගුරුවරුන් කරන්නේ ටිකක් කල්පනාකාරීව. නමුත් මට මතක හැටියට තනුජා ප්‍රියන්ති බන්දුල ගුරුමෑණියන් කියලා කියන්නේ හැම තිස්සෙම දරුවන්ට ඒ යෂ්ටිය දෙන්න දෙපාරක් හිතුවේ නැති ගුරුමෑණියන් කෙනෙක්. ඇය අප කෙරෙහි මහ පුදුම විශ්වාසයක් දැක්වුවා. ඇයට තිබුණා තුන්කල් දැක්මක්. 1993 වර්ෂයේදී මියසිරංගන කියලා ප්‍රසාංගික අත්දැකීමක්. දැන් අර පාසල් වේදිකාව මත ඉදිරිපත් වෙච්ච දරුවන්ගේ මුහුරත් උළෙල ඔන්න මහජන ප්‍රදර්ශනයට යනවා. එතකොට මේක සියලු දේවල් වලින් සපිරි නර්තන ගායන හැම දෙයකින්ම සපිරි ප්‍රසාංගික අත්දැකීමක්. 93 96 99 ආදී වශයෙන් මේක දිගටම ගලාගෙන යනවා විවිධ එපිසෝඩ්ස් වලින්. විශේෂම දේ තමයි මම කියන්න ඕන ඒ කාලේ අපි දැක්ක මේ කිසිම කෙනෙකුට කරන අගෞරවයක් නෙමෙයි. නමුත් පෙරදිග සංගීත අංශයේ ඉදිරිපත් කිරීමක් අපි දකින්නේ ගොඩ වෙලාවට කෙලින් හිටගෙන සිදු කරන ඉදිරිපත් කිරීමනේ. තනුජා ප්‍රියන්ති බන්දුල ගුරුමෑණියන් අනිවාර්යෙන්ම අංග චලනයන් නර්තනයක් ඒ තනිකරම ප්‍රසාංගික අත්දැකීමට දෙන්න ඕන දේවල් එකතු කරන්නට ඇය දෙපාරක් හිතුවේ නැහැ. ඉතින් එතනදී නවනාට්‍ය නාඩගම් මුද්‍රා නාට්‍ය ඔපෙරා මේ හැම දෙයකින්ම එකතු කරලා නව නිර්මාණයක් එකතු කරන්නට සහ කෙනෙක් කාලයක් පුරාවට ආයි බලලා කතා කරන්නට පුළුවන් වෙන නිර්මාණයක් ගේන්නට අදටත් ඒ නිර්මාණ දිහා ආපහු හැරිලා බලද්දි ඒ කාලේ ඒ වගේ කාලයක අපි අතින් ඒ වගේ නිර්මාණ ආවද කියන එක හිතන්න තරම් දේවල් ඇය විසින් සිදු කරා. මේ අපි සංගීතය ඉගෙන ගත්තට පාසල් විෂය වශයෙන් අපි හැමදේම පෙරදිග සංගීත කාමරයේදී කරා. විශේෂයෙන්ම විවිධ ප්‍රසංගයක් තියෙන කාලෙක නම් වේදිකා පරිපාලනය ගැන මැඩම් අපිට කියලා දුන්නා, වස්ත්‍රාභරණ ගැන කියලා දුන්නා. ඒ විතරක් නෙමෙයි ශබ්ද පරිපාලනය, නිවේදනය මේ හැමදේ පිළිබඳව අපිව දැනුවත් කරන්න මැඩම් දන්න හැමදේම අපිට කියලා දෙන්න මැඩම් හැම වෙලේම උත්සාහ ගත්තා. නිවේදනය ගැන කතා කරද්දී අමතක කරන්න බැරි කීප දෙනෙක් ඉන්නවා. චිරන්තිකා, තිලංකා, සුලානි, ලාස්නේ වගේම මමත් විද්‍යුත් මාධ්‍යයට අත්පොත් ලැබුවේ මැඩම්ගෙන් ලැබුණ පන්නරය නිසාමයි. 1993 දී ප්‍රථම ගුරුදින රාජ්‍ය උත්සවයේ තේමා ගීතය ගයන්න සිරිමාවෝ විද්‍යාලයේ දියණියන් පුහුණු කළාය. එහි සාර්ථකත්වය නිසා බොහෝ රාජ්‍ය උත්සවවල ගයන්න ඉඩ ලබා ගන්න සිසුවියන්ට හැකියාව ලැබුණා. පරිසර ගීතය, රණවිරු උපහාර ගීතය, ලෝක ළමා දින තේමා ගීතය, ජාතික වීර දින ගීතය යනාදී තේමා ගීතවල සංගීත නිර්මාණය ඇයගේ. කොටි වලිගය කියන ගුවන්විදුලි ගීත නාට්‍ය ප්‍රතිනිර්මාණය කරන්නත් ඇය අවස්ථාව උදා කරගත්තා. ඒ වගේම ඒ නිර්මාණය සඳහා බස්නාහිර පළාතේ ජයග්‍රහණයද හිමි කරගත්තා. වැටෙන විට නැගිටින දැය ඔසවන පනද පුදන වැටෙන විට නැගිටින දැය ඔසවන පනද පුදන රණවිරුවන් නිසයි රටට හිරු පායන්නේ විදහස් හිරු පායන්නේ රණවිරුවන්ගේ යුද්ධය පැවති වකවානුවේ රණවිරු ගී වැඩසටහනක් ජාතික මට්ටමින් ක්‍රියාත්මක වුණා. මේකට සෙසු පාසල් සියල්ලම දරුවන් සහභාගී කරවා ගැනීම ප්‍රතික්ෂේප කළත් සිරිමා බණ්ඩාරනායක විද්‍යාලයේ පමණක් දරුවන් සහභාගී කරවුවා.
ඒ වැඩසටහනේදී ඔවුන් කෙතරම් ලස්සනට ගී ගැයුවාද, කෙතරම් නිර්මාණශීලී දායකත්වයක් සැපයුවාද කිව්වොත් ඉන් අනතුරුව ඔවුන්ට රණවිරු ගී CD තැටියක් ලෙස නිර්මාණය කරන්නට ඒකටත් දායකත්වයේ සපයන්න අවස්ථාව ලැබුණා. ඉතින් ඒ අවස්ථාව ලැබුණෙම මේ බලන්න පින්තූරේ ඒ අවස්ථාව ලැබුණෙම තනූජා ගුරු මහත්මියගේ මැදිහත් වීමෙන්. මොකද ඇය තමයි මේ සියල්ලටම දරුවන් මෙහෙයවුවේ. ඉතින් මේ නිකුත් කරපු සංයුක්ත තැටියට ගීත රාශියක් ඇතුළත් වුණා. ඒ ගීත බොහොමයක තනු නිර්මාණය සිදු කළේ තනුජා ගුරු මහත්මිය. ඒ විතරක් නෙමෙයි ගීත බොහොමයක් ලිව්වෙත් මේ පාසලේ සිසුවියන්. ඒ එකම ගීත සියල්ලම වගේ ගායනා කළෙත් පාසලේම සිසුවියන්. ඉතින් එය අගයපු අවස්ථාව මේ ඔබ දකින්නේ මේ පින්තූරේ. ඒ විතරක් නෙමෙයි ඒ වෙනුවෙන් ජනාධිපති මන්දිරයේ උළෙලක් සංවිධානය වුණා. ඉන් අනතුරුව හැම රණවිරු මුරපලකම වගේ මේ සංයුක්ත තැටිය වාදනය වෙන්න ගත්තා. ඒ කියන්නේ මේ විද්‍යාලයේ සිසුවියන්ගේ රණගී ගුවනට මුසු වුණා ලංකාව පුරා. කලාකරුවා කියන කෙනාට දෙන්න පුළුවන් ඉතාම ඉහළ ගෞරවයෙන් යුතු නාමය තමයි සගයුරුවා කියන්නේ. සගයුරු මැදිය කියලා ඒ ආරම්භ වන ඒ අත්දැකීම නැත්නම් ඒ ප්‍රසංගය එක ව්‍යාපෘතියක්. එක ඉතාම අග්‍රගණයේ ව්‍යාපෘතියක් පාසල් මට්ටමේ කරන්නට පුළුවන්. මේක ඇත්තටම මහජන අත්දැකීමක් වුණා. හේතුව අපිට ආරාධිත පාසල් වල දරුවන්ට මේ ඉදිරිපත් කරන්න පුළුවන් වුණා. එවකට ආරාධිත පාසල් වල ගුරුවරුන්ගෙන් දරුවන්ගෙන් සහ නොයෙක් ඒකට ආරාධිතව පැමිණි කලා ශිල්පීන්ගේ ඇගයුමට පත්තරවල ලිපි පවා පළ වෙච්ච විශේෂිත අවස්ථාවක් ඒක. සගයුරු මැදිය තුළින් අපි විශේෂිත කලාකරුවන් සගයුරුවන් 4 දෙනෙකුට ඒ සගයුරු මැදියෙන් අපේ සම්මාන පුද කළා. මියසි කිරුල සම්මානය පුද කළා. ඒ සම්මානය පුද කරපු කලාකරුවන් මම නම් කරනවා නම් කලාසූරි අරිසෙන් නහබුදුවන්, ආචාර්ය රෝහණ වීරසිංහයන්, පණ්ඩිත් WD අමරදේවයන් සහ ආචාර්ය නන්දා මාලිනියන්. ඒ 4 දෙනාට මියසි කිරුල පිදුනේ පාසල් දියණියන් අතින්මයි. පාසලේ දරුවන් අතින්මයි. කාර්ය විශේෂ නිර්මාණයක්. එතනින් මෙහාට සිල්මාව වටාන්නයක විද්‍යාලය කියලා කියන්නේ හැමදාමත් නම තියෙන දෙයක් කරපු පාසලක්. බාලිකා පාසලක්. එතකොට මේ පාසල තුල අපේ එදා අපේ පාසල් ගීතය විශේෂ අගයීමකට ලක් කරා. මොකද මම හිතනවා මේ අත කාලේ ඒ බොහෝ දෙනාගේ අගයීමට ලක් වෙන පැදිපෙළක් අපේ පාසල් ගීතය තුල තිබුණා. තනුජා ප්‍රියන්තික් බන්දුල ගුරුමෑණියන් මේ පැදිපෙළ නිසා අපේ පාසල් ගමන ඉතා සාර්ථකව යනවා කියන එක තදින් විශ්වාස කර තැනැත්තියක්. ඒ විශ්වාසය අපටත් ඒත්තු වෙන්න තැනැත්තියක්. එහි තියෙන පදපෙළක් නම් කරනවා නම් එක්තරා තැනක තියෙනවා 12 මහට එක පහන උපයි සතර දෙවන සත් සලඳ උපයි. මේ පැදිපෙළ මාව අදටත් ඉතා සංවේදී කරනවා. මට කතා කරගන්න අපහසු කරන හේතුව අපි දන්නවා 12 මහේ පහන කියලා කියන්නේ නොනිමි පහනක්. මේ පැදිපෙළ අපිට උරුම කිරීම වෙනුවෙන් පරිසරවේදී සුනිල් සරත් පෙරේරා මහතාට තමයි නිර්මාණය කරන්නේ මේ පැදිපෙළ සහ ආචාර්ය දයාරත්න රණතුංගයන්ට තනු සංයෝජනය ඒත ස්වර නිර්මාණය වෙනුවෙන් අපි විශේෂ කිරුලක් සම්මානයක් පිරිනමනවා මේ සගයුරු මැදිය තුලින්. විශේෂයෙන් මතක් කරන්නට ඕනේ යුද හමුදා තූර්ය වාදන කණ්ඩායමේ පූර්ව ගෞරව සහිතව පාසල් ගීයත් ඒ සියලු ප්‍රසංගයත් ඉදිරිපත් කරන්නට තරම් වාසනාවන්ත වුණු ඔවුන් අපිත් සමග කරට කර මේ ප්‍රසංගයේදී දායකත්වයේ සපයා දුන් හරිම ජීවිතයේ කෙනෙකුට මං කිව්වේ ආපහු ලැබෙන්නේ නැති අවස්ථාවක් ලබා දීපු අපූර්ව මන්සන්දියක් තමයි සගයුරු මැදිය කියලා කිව්වේ. එතනින් එහාට මම මේ කිව්වේ මේක විශාල ව්‍යාපෘතියක් කියලා. ඇයි? එතනින් එහාට පාසල් ඉතිහාසයක දරුවන් විසින් කරන පළවෙනි දරුවන්ගේ නිර්මාණ ඇතුළත් පළවෙනි සංයුක්ත ගීත තැටිය නිකුත් වෙනවා. සගයුරු බී කියලා පොඩි ගීත තැටියක්. මට මේක විශේෂ වෙන්නේ මම සගයුරු මැදියත් නිවේදන කටයුතු කරපු නිවේදිකාවන් දෙදෙනාගෙන් එක්කෙනෙක්. මේ සගයුරු මැදිය ගී ඒ තැටිය තුලත් නිවේදන කටයුතු වලින් එකතු වෙන්නට අවස්ථාව ලැබුණා. ගායනයනුත් ඇතුළුව. ඉතින් මම හරි සතුටින් ආපහු මතක් කරනවා මේව ජීවිතය වෙනස් කරපු මං සංගේ. කෙනෙකුට ජීවිතේ ලේසියෙන් නොලැබෙන අවස්ථාවන්. එතෙන් ඒත් එක්කම ලංකා ඉතිහාසය තුළ පළවෙනි වතාවට සගයුරුවන් බුක්මාර්ක් එකකට ඇතුළත් වෙනවා මේ ව්‍යාපෘතිය හරහා. අපි බුක්මාර්ක්ස් 6ක් print කරනවා මේකෙදි. ආචාර්ය නන්දා මාලිනියන් WD අමරදේවයන් ඇතුළු සගයුරුවන් 6 දෙනෙකුගේ රූපකායන් බුක්මාර්ක්ස් වලින් print වෙනවා මේක හරහා. තවත් එක දෙයක් මතක් කරන්න ඕනේ මේ මම කියවනේ සගයුරු මැදියේ
නිවේදන කටයුතු ඉදිරිපත් කරන්න තරම් මම වාසනාවන්ත වුණා කියලා. එතනදී මාත් සමග නිවේදනයෙන් එකතු වෙනවා මගේ වයසේම සුලානි ගුණසේන සොහොයුරිය. ඒ වගේම අර සගයුරු මැදියේ ඒ ගී සංයුක්ත තැටියේ ගීත 4ක් රචනා කරමින් ඒකට එකතු වෙනවා අපිත් එකට අධ්‍යාපන කටයුතු හැදෑරු නිලූෂා පද්මසිරි සොයුරිය. මේ අය බොහෝ දුරට මේ පාසල තුලින් දැනගන්නා චරිත බවට පත්වන්නට හේතුවක් වෙනවා මේ ගත්තා වූ ක්‍රියාමාර්ගය තනුජා මැඩම් විසින්. මම දකින්නේ ඇය නොසන්සිඳුණු ආශාවකින් පෙළුණා සංගීත ගවේෂණයේදී. ඇය තුළ තිබුණා නිරන්තර ගවේෂකයෙකුගේ ස්වභාවය, නිරන්තර පර්යේෂකයෙකුගේ ස්වභාවය. ඇය නතර වුණේ නැහැ. ඇය කවදාවත් ඇයගේ ඒ අර අලුත් දේ අත්හදා බලන්න, නව දේ රැකගෙන යන්න දෙපාරක් හිතුවේ නැහැ. මම තනුජා බන්දුල ගුරුමෑණියන් සමග ඉතා කුඩා කාලයේ පටන් ඇගේ යටතේ, ඇගේ අධීක්ෂණය යටතේ උණුවීම්වල යෙදුණා. නර්තනය, ගායනය, හඬ පුහුණුව සියල්ලම. නමුත් භාරදූර කර්තව්‍යයකට මට අත තබන්න ලැබුණේ 2003 වර්ෂයේදී ඇගේම සංකල්පයකට බිහි වුණ කොළඹ සිරිමා බණ්ඩාරනායක විද්‍යාලයේ සංගීතකරුවන්ගේ කේන්ද්‍රය, එහෙම නැත්නම් සගීරු මැදිය කියන සංගමය හරහා ලංකාවේ කලා ක්ෂේත්‍රයට දායක වුණ ප්‍රවීණ කලාකරුවන් ඇගීමට ලක් කරන මේ ව්‍යාපෘතිය හරහා. එතකොට 2003 වර්ෂයේදී මම සභාපතිනි වෙලා ඉද්දි මට පැවරිච්ච කාර්යය තමයි ඒ වසර ඇතුළත අපි කරේ ඔපෙරාව සහ සංගීතය කියන මාතෘකාව යටතේ. එතකොට ඒ වගේම අපි ඉතා විශාල අයගේම අධීක්ෂණය යටතේ ඉතා විශාල පියවරක් තිබ්බා ඉස්සරහට. ඒක තමයි පාසලකින් පළවෙනියටම ලංකාව ඇතුළත බිහිවෙච්ච ඔපෙරාවක් සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ කලාකරුවන්ගේ කේන්ද්‍රය යටතේ අපි නිර්මාණයක් විදිහට එළි දැක්වුවා. බිමට හෙළන කඳුළු වෙනුවෙන් ලද දෙකිම දිනු බිමට හෙළන කඳුළු වෙනුවෙන් ලද දෙකිම දෙදහස් තුන වසරේදී පාසල විසින් ඉදිරිපත් කරපු නිර්මාණය කරපු හඳුනාගන්න මාත් තේරී ගාථා ඇසුරෙන් නිර්මාණය වුණ ඔපෙරාව මෙහි සංගීතය, නර්තනය, නර්තන පුහුණුව, ඒ වගේම කොස්ටියුම් මේ හැම දෙයක්ම තනුජා මැඩම්ගේ නිර්මාණයන්. ඒ වගේම මේ මාතෘකාව පාදක කොටගෙන ලියන්න කියන සංකල්පයත් ඇයගේ. හැබැයි මේ නිර්මාණය පෙළ රචනය පාසල් ශිෂ්‍යාවක්, එවකට අපේ පාසලේ හිටපු ශිෂ්‍යාවක්, ඇය නිලුෂා පද්මසිරි. ඉතින් මේ සියල්ලම එකතු කරගෙන තනුජා මැඩම් මේ ලොකු වැඩේට කර්තව්‍යයට අත තැබුවා. සහ මේක අපි නිර්මාණය පුහුණු වෙලා මේ හැම දෙයක්ම කරලා ඒක විශාල අත්දැකීමක් ඇත්තටම. මේ නිර්මාණය පුහුණු වෙලා මේක අපි එළි දැක්ුවේ සගේරු මැදිය අපේ ඒ උත්සවයේ තියෙන දිනය දවසේ. මේ සගීරු මැදිය අනිත් කර්තව්‍යය තමයි දැන් අපේ පාසලේ ඔපෙරාව සහ සංගීතය කියන එක යටතේ අපි තෝරගත්තේ ලංකාවේ ඔපෙරා සංගීතය නිර්මාණය කරන්න සහ එහි ප්‍රමුඛ දායකත්වය ලබා දුන්න ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්ව සහ ප්‍රවීණ වයලින වාදක ඩී.ඩී. ගුණසේනයන්ව පාසල් ළමුන් අතෙන් සම්මානයට පාත්‍ර කිරීම පාදක කොටගෙන තමයි මේ පසුබිම බිහි වෙන්නේ. ප්‍රේමසිරි කේමදාසයන් ඔහුගේ දේශනයේදී පවසනවා පාසල් දරුවන් අතින් මෙතරම් විශ්මිත නිර්මාණයක් ඔපෙරාව සහ සංගීතය හරහා නිර්මාණය වුණාද මේ කර්තව්‍යයට මේ ගුරුවරියට ළමයින්ව රැගෙන යන්න පුළුවන් වුණාද කියලා ඔහු විශ්මයට පත් වෙනවා මේ වගේ පොඩි පදනකින්. මට හරියට මගේ පුටුවේ ඉඳ ගන්නවත් බැරි වුණා මේ නිර්මාණය බලද්දි කියලා. ඉතින් ඒක ඇත්තටම පාසලටත් අපේ ගුරුවරියටත් දරුවන් විදිහට අපිටත් ලැබුණු ලොකු ප්‍රශංසාවක්. තනුජා මැඩම් කියන්නේ
හැම මොහොතෙම ඇගේ විෂය ගැන වගේම බාහිර ලෝකය මිනිස් සම්බන්ධතා ගැන විශේෂ සංවේදීතාවයක් තිබුණ කෙනෙක්. ඇම හැමදේම කතා බහ කරේ ඇගේම නිර්මාණ වලින්. 2001 වසරේදී ශ්‍රී ලංකාව චිත්‍රපට පසුබිම් සංගීතය, 2003 වසරේදී ඔපෙරාව, 2011 වසරේදී යෝන් ප්‍රේමය කියන තේමාවන් ඔස්සේ සගීරු මැදිය සහ මියසි කිරුළු සම්මාන ප්‍රදාන උළෙලවල් පැවැත්වුණා. මෙහිදී සම්මානයට පාත්‍ර වුණේ සංගීතවේදී ආචාර්ය වික්ටර් රත්නායකයන්, ඒ වගේම විශිෂ්ට ගේයපද රචකයෙකු වන ආචාර්ය අජන්තා රණසිංහ යන දෙපළ. යෝන් ප්‍රේමය ගැන බොහොම අපූර්ව කතිකාවතක් ගොඩනගනවා පාසලේදී යන එක්ක මේ සම්මාන ප්‍රදාන උළෙලේදී එයට ගයාරම්‍ය අල්විස් ප්‍රවීණ කලාකරුවනරුත් එක්ව වෙනවා. 70 80 90 දශකයේ චිත්‍රපට සංගීතය පිළිබඳව ඒ වගේම ඒ නිර්මාණ බිහිවෙච්ච ආකාරය පිළිබඳව බොහෝම අපූර්ව කතිකාවතක් ගොඩනැගෙන්නේ පාසල් ගියන්යන්ට දැනුමත් අපිට මතක සැමරුත් එකතු කරමින්. ලෝක ළමා දිනය වෙනුවෙන් ගීතයක් නිර්මාණය වුණා. මේ ගීතයේ පද රචනය ඔබ අපි කවුරුත් හොඳින් දන්න සුවිශිෂ්ට ගේය පද රචක සුනිල් සරත් පෙරේරා මහත්මයා. ඉතින් එතුමාගේ මේ ලස්සන ගේය පදවලට තනු නිර්මාණය සිදු කළේ අපේ තනුජා බන්දුල ගුරුමෑණියන්. ඇය තනු නිර්මාණය කරපු ලෝක ළමා දින ගීය විදුල ගුවන් විදුලියේ තේමා ගීතය බවට තේරීපත් වුණා. විදුල ගුවන් විදුලිය කියන්නේ ලෝකේ ප්‍රථම ළමා ගුවන් විදුලිය. ඉතින් මාහැඟි අවස්ථා ඇය නිර්මාණය කර දුන්නා. ඒ බවයි අපි මේ මතක් කරමින් යන්නේ. තනුජා බන්දුල කියන ගුරුතුමිය වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම ගුරු භූමිකාව මනවින් නිරූපණය කරපු මාතාවක්. මොකද මේවන් ගුරුතුමියන් අනාගතයේ මේ වෘත්තියට පිවිසෙන අයටත් ආදර්ශයක් වන නිසා. මොකද ඇයගේ ඒ චරිතාපදානය වර්තමාන ගුරු භූමිකාවට බොහෝ මාර්ග කියන්නේ ලස්සන මගක් පෙන්වනවා කියලා මම විශ්වාස කරන නිසා. මොකද ඇය 1989 ඉඳලා 2018 දක්වා කාලය තුල සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ සෞන්දර්ය ඒකකය බැබළු වූ ගුරුතුමිය බව මා අසා තිබුණා. මගේ කාලයේ ගුරුවරියක් නොවුනත් මට මවා ගන්නට පුළුවන් ඇයගේ භූමිකාව කොහොමද මේ සිරිමාව බණ්ඩාරනායක විදුපිවිස තුල ඇදී ගියේ කියලා. මොකද ඇය ලැබුණු ජයග්‍රහණ ඒ විතරක් නෙවෙයි ප්‍රථම කලා උළෙල පවා ආරම්භ කරන්නේ ඇය. ඉතින් ඒ නිසා මේ ජයග්‍රහණම විතරක් නෙවෙයි මේ කලාව තුල දරුවන්ට සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ තුල ලැබුණු මේ පන්නරය ලෝකෙම දැක්කා. එතකොට මේ වගේ පාසලක මෙවැනි ගුරුවරුන් සිටීමම තමයි මා රහස හැටියට දකින්නේ සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ අවුරුදු 50ක් තුල ලංකාවේ ප්‍රධානම පෙළේ බාලිකා විද්‍යාලයක් විදියට අද මේ විදියට නමක් දිනා ගන්නට හේතු වෙනට ඇත්තේ. සහකප්පනයක් සහිත දරුවෙක් බිහි කරන්න පාසලකට සෞන්දර්ය විෂය මාලාවන් එකතු කරගෙන අරුමැසි දෙයක් කරන්න පුළුවන් බව මේ පාසල ප්‍රකට කරලා තියෙනවා. අපි කියන්නේ education for fullness කියලා. ඒ කියන්නේ පූර්ණ මිනිසෙක්. අධ්‍යාපනයත් එක්කම අපිට සෞන්දර්ය පසුබිම දරුවෙකුට හරිම වැදගත්. ඒ වින්දනය, ඒ සහකම්පනය ඇතිවීම සඳහා හරි වැදගත්. ඒ නිසා තනුජා බන්දුල ගුරුතුමිය මා හිතනවා සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ අධ්‍යාපනය ලබන දරුවන්ගේ ඒ සමබර පෞරුෂය, ඒ මුලයේ දකුණු පස සහ වම් පස මේ දෙක එකට කෝඩිනේට් කරලා අංක සම්පූර්ණ අපි බලාපොරොත්තු වෙන පරිපූර්ණ පුරවැසියෙක් හදන්නට ලොකු කාර්යභාරයක් ඉටු කළා කියන එක මට කියන්න පුළුවන්. කලාව ගැන කතා කරන්න ගියාම මේ භූමිකාව ගැන කතා කරන්න ගියාම මට ඔය ඉස්සරින් ධම්ම තිබුණු මතයක් නේ කලාව කා සඳහාද කියන එක. කලාව මහ ජනතාව වෙනුවෙන් නැත්තම් කුමකටද? මේ දරුවෝ ගොඩ නැගෙන තැන පාසලක් ඇතුළත සාමූහික ජීවියෙක් බවට දරුවෙක් හරවන්නේ, සහකම්පනයක් තියෙන මිනිස්සෙක් බවට දරුවෙක් පත් කරන්නේ මේ කලාවේ තියෙන
පිටිවහලෙන් ඒ දෙන පිටිබලයත් එක්ක. පුද්ගලයෙකුට තමන්ගේ කලා භාවිතය පටන් ගන්න ඕනෑන්නේ ඔබ කිව්වා වගේ පාසලේදී. දැන් පාසල තුල බොහෝ දුරට මේ අපි අධ්‍යාපනික කටයුතු විෂය කටයුතු පිළිබඳ දරුවෝ නැඹුරු කරනවා එක්කම විඳීම සම්බන්ධ වින්දනයේ සම්බන්ධයෙන් නැඹුරුවක් ඒ කලාකරුවන්ට මේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට දී යුතුයි. හැබැයි ඔකේ ප්‍රශ්නේ තියෙන්නේ ඒ දරුවන්ට කලා භාවිතය හුරු කරන්න පුළුවන් අන්දමේ ගුරුවරු කොච්චර ඉන්නවද කියන එක. දැන් අද ගුරුවරයා කියලා කියන්නේ අපි දන්නේ පන්ති කාමරයේ ඇතුලේදී විෂයානුබද්ධ කාරණා පිළිබඳ කියා දෙන කෙනා. ඉන් බැහැරට ගිහිල්ලා ඒ මේ දරුවන්ගේ පාසල් දරුවන්ගේ වින්දනය එහෙම නැත්නම් සෞන්දර්ය පිළිබඳ යම්කිසි නැඹුරු කිරීමක් කරන්නට පුළුවන් ගුරුවරු 14ක් තමයි මේ සමාජයේ ඉන්නේ. මම මගේ ජීවිතයේදී ගුරුවරු විශාල පිරිසක් මුණ ගැහිලා ගනුදෙනු කරලා ඔවුන් යටතේ අධ්‍යාපනය කරලා තියෙනවා. දැන් තනුජව එන්නේ ඔය කාරණේදී තමයි මේ වේදිකාවට. තනුජා වෘත්තීය වශයෙන් ගුරුවරයෙක් හැටියට කටයුතු කරනවා හා සමගාමීව ඇය විශාල කාර්යභාරයක් කරලා තිනවා දරුවන් බින්දනයේට සෞන්දර්යයට හුරු කිරීම සම්බන්ධයෙන්. ඒක ලේසි පාසු කාර්යයක් නෙමෙයි. දැන් මොකද අපි ගනුදෙනු කරන්නේ දරුවෙක් වුණාට අපි ඍජු ගනුදෙනුව තියෙන දෙමව්පියොත් එක්ක. අද සමාජය තුල දෙමව්පියෝ හදන්නේ දරුවෙක්ව ඉංජිනේරුවෙක් කරන්න, වෛද්‍යවරයෙක් කරන්න, තරංකාරී විභාගයට මුහුණ දීම සඳහා සම්පූර්ණ වෑයම ධෛර්යය යොමු කරන්නේ. එවැනි අවස්ථාවකදී ගුරුවරුන්ට විශාල මේ ගැටලුවකට මුහුණ දෙන්න වෙනවා සෞන්දර්ය කලාව වගේ විෂයන්ට මේ දරුවන් කැඳවා ගන්න. ඒ නිසා මේ බරපතල කාර්යය. ඊටාම උපතෝකෝටික කරුණ සම්බන්ධයෙන් තනුජ බන්දුල බොහෝ දුරට සාර්ථක ප්‍රවේශයක් ලබාගෙන ඒ දරුවොත් එක්ක සෑහෙන දුරක් ගිය කෙනෙක් හැටියට තමයි මට හිතෙන්නේ. හිමල් දොතින් පුදන්නේ කොළඹ සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ සහ රාජකීය විද්‍යාලයේ සිසු සිසුවියන්. එසේම ගායන හා නර්තන පුහුණුව තනුජා බන්දුල ගුරුමෑණියන්. එදා වීරපුරන්නපු චිත්‍රපටයෙන් ජනප්‍රිය වූ මේ ගීතෙන් කියවෙන්නේ වෙන කවුරුවත් ගැන නෙමෙයි අපි ගැනමයි. ලක්මවලක් විරු සිංහලයෝ සූරහටන් හරවේ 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 අපි සිංහලයෝ. තනුජාව ඍජුව මට සම්බන්ධතාවයක් ගොඩනගන්න ලැබෙන්නේ මම මුල්වර්ට මේ ජාතික චිත්‍රපට සංස්ථාවේ සභාපති වුණාට පස්සේ මට ඕනකමක් තිබුණා දරුවන් සිනමාව පිළිබඳ ඇල්මක් ඇති කරන්න පුළුවන් යම්කිසි ප්‍රසංග්‍රීය මේ නිර්මාණයක් කරන්න. ඒ සඳහා පුංචි තාරකා කියන ප්‍රසංගයට මම ආරාධනා කරා කොළඹ ඉන්න ප්‍රධාන පාසල් කීපයක ගුරුවරුන්ට. ඒ ආපු අය අතර තනුජව මට ආකර්ෂණය වුණා. මොකද ඇය තුළ තිබුණ යම්කිසි නිසංග හැකියාවක් කියන්නේ මුදල කියන එක පැත්තකට තියලා නිර්මාණාත්මකව කැප කරලා ඒ නිර්මාණය උසස් තත්යකට පත් කරන්න ඕනකමක්. ඉතින් ඇත්තම කියනවා මගේ පළවෙනි පුංචි තාරකා ප්‍රසංගයේ විශාල කාර්යභාරයක් තනුජ කරා. ඒකෙදි තනුජව මන් තේරුම් ගන්නේ ගුරුවරයෙක් හැටියට නෙමෙයි. තනුජව මන් තේරුම් ගන්නවා ගුරුවරයෙකු සංගීතඥයෙක්. ඊට පස්සේ නර්තනය පිළිබඳ අවබෝධයක් තියෙන කෙනෙක්. මම හිතන්නේ පාරමිලාට අවශ්‍යම දේ තමයි ප්‍රාසංගීය කරුණු. තනුජට තිබුණා ප්‍රාසංගීය නිර්මාණාත්මක කටයුතු කිරීමට මොකද ඇගේ මූලික පදනම හැටියට තිබි සංගීත දැනුමත් එකතු කරගෙන. පුංචි තාරකා ප්‍රසංගයෙන් පස්සේ අපේ සබන්තාවෙන් නතර වෙන්නේ නැහැ. ඊට පස්සේ දිගින් දිගටම යනවා. තනුජ විසින් අර පාසල තුල ගුරුවරයෙක් හැටියට තමන්ගේ පාසල් දරුවෝ අරගෙන කරන නිර්මාණ අතික්‍රමණය කරලා ඒ යනවා පාසලෙන් එළියට. අපිට සංගීතය විතරක් ඉගන්නපු ගුරුවරයෙක් නෙමෙයි තනුජ මැඩම් කියන්නේ. අපි බොහෝ දෙනෙක්ට ජීවිතය උගන්වපු කෙනෙක් තමයි තනුජ මැඩම් කියන්නේ. මම එක කෙනෙක් විතරයි මේ පරම්පරාවේ එක්කෙනෙක් විතරයි
මගේ තවත් බොහෝ අය මේකේ අයිති වෙන. ඒ ජීවිතේට මම හිතන්නේ එක්වරක් විතරක් මුණ ගැහෙන මුළු සංසාරෙටම එක්වතාවද දන්නේ නැහැ මට එහෙම කෙනෙක් මුණ ගැහෙන්නේ. මම ප්‍රාර්ථනා කරනවා යලි යලිත් මට ඇය මුණ ගැහෙන්න කියලා. අපේ ජීවිතේ ඇය අපිට හිටියේ මිතුරියක් වගේ. ගුරුවරියක් විදිහ නෙමෙයි අපිට අපේ ජීවිතේ ඕනෙම හැල හැප්පීමක් දුක සතුට හැම දෙයක්ම අපි අයත් සමග බෙදාගත්තා. මැඩම්ගේ මතක පොත වහන්න මම කැමතියි ඈම අපිට පොඩි කාලේදී ගන්නපු බොහොම අපූර්ව ගීතයකින්. හැමෝටම ඇව මේ ගීතයෙන් මතක තියෙයි. දිගු වරලස එක කරලට ගොතලා පොත්ගෙන තාලෙට පාද තබන්නේ. ලස්සන ඇස් දෙක ලස්සන කටහඬ පන්තිය හැමතෙම අකුරු කරන්නේ. අම්මා කෙනෙක් වගේ හරි කරුණාවයි අක්කා කෙනෙක් වගේ සිනහ නගන්නේ. කසුන් රුවක් මෙන් අඳුරේ දිලිසෙන පාසල් පත්තම එළිය කරන්නේ. 2018 වර්ෂය ඇයට සුවිශේෂී. ඇයගේ ජීවිත එක්තරා කඩීමක් වෙනස් වෙනවා. ඒ තමයි සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලයේ 30 වසරක මෙහෙයලිම කර ඇය විශ්‍රාම යෑම. දැන් ඔබට හිතෙන්න පුළුවන් මේ විශ්‍රාමයත් එක්ක ඇයගේ සමස්ත කලා ජීවිතේ වෙනසකට ලක් වෙලා හුදකලාවයට ජීවත් වෙන්න සිද්ධ වුණාද කියලා. නෑ. ඇය ඒකට කිසිසේත්ම ඉඩ තිබ්බේ නෑ. ඇයට අවශ්‍ය වුණා ඒ සංස්කෘතික ජීවිතය, ඒ කලාත්මක ජීවිතය යලි යලිත් පුබුදවා ගන්න, ගොඩනගා ගන්න. තවත් සුවිශිෂ්ට නිර්මාණ සිදු කරන්න. අපි තවත් ඉමකින් ඇයගේම ජීවිතේ තවත් මිහිරීමකින් නැවත මුණ ගැහෙනවාමයි.